අතීත ලංකාවේ හිටිය බලපුළුවන්කාරම ඒ කියන්නේ වැඩිම බලපෑමක් ඇති කළ කාන්තාව කවුද කියලා මම ඇහුවොත් ඔබට කවද මතක් වෙන්නේ? මම කිව්වොත් ඇය අබිසවෙර කියලා. ඔබට පුදුම හිතෙනවා නේද? එහෙම නමක් ඉතිහාස පොතකවත් අහලා නැහැ නේද? ඔව්. අපේ සම්ප්‍රදායික වංශ කතාවලින් ඇගේ නම සම්පූර්ණයෙන්ම සඟවා දැම්මා. මේ ලක් පොළොවේ මහා පර්වත මත ඇගේ නම අදටත් ජීවමානයි. කොට්ටා දැමූ හෙළ සහ බෝවත්තේගල සෙල්ලිපි ඇය ගැන අදටත් සාක්ෂි දරනවා. කවුද ඇය? කොහෙද හිටියේ? ඇගේ පියා අය මහාසිව. ඇතැම් තැන්හි මහා තිස්ස ලෙසද හඳුන්වා දී ඇත්තේ ඔහුමයි. ඇගේ ජන්ම භූමිය පුරාණ රුහුණ. ඇය තමයි පුරාණ රෝහණේ සැබෑ ස්වදේශික රැජින. කොයි කාලෙද හිටියේ? ඇය ජීවත් වුණේ කාවන්තිස්ස රජුගේ කාලේ. එතකොට කාවන්තිස්ස රජු රුහුණ පාලනය කරන කාලේ මාගමට සමාන්තරව රුහුණේ තවත් රැජිනක් හිටියද? ඔව්. අපි දැන් මේ රහස ගැන හොයමු. ඔබ අහලා තියෙනවද කතරගම ක්ෂත්‍රියෝ නැත්නම් කතරගම පාලනය කළ දසබෑ රජවරුන් හේවත් දසබාතිකයන් ගැන? අබිසවර රැජින ඔවුන්ගේ ඍජු ලේවුරුමක්කාරිය. රුහුණේ වසර ගණනාවක් පුරා පැවති මහාලේ වැගිරීමකට සම්පූර්ණයෙන්ම තිත තැබුවේ ඇය. ඇය ඔච්චර වැදගත් නම්, ඔච්චර බලවත් නම් ඇය ගැන වංශ කතාකරුවන් ලියලා නැත්තේ ඇයි? මේක මහා ප්‍රේලිකාවක් නේද? අපි දැන් අබිසවර රැජින ගැනයි, කතරගම දසබාතික රජවරුන් ගැනයි, ඇය සහ කාවන්තිස්ස රජු අතර තිබුණු මේ මහා දේශපාලන රහස ගැනයි සොයමින්ම මේ ප්‍රහේලිකාව ලියමු. කතරගම ක්ෂත්‍රිය කිව්වහම ඔවුන් සිටියේ කතරගම විතරද? නැහැ. දැනට දන්නා පරිදි ඔවුන්ගේ බල ප්‍රදේශයේ මැණික්ගඟේ සිට කුඹුක්කන්වය හරහා වර්තමාන මොනරාගල හා අම්පාරය කියන්නේ එදා දිගාමඩුල්ල සීමාව දක්වාම විහිදී තිබුණා. එතකොට අබිසවර රුහුණට සාමය ගෙනාවා කියන්නේ ඇයි? මෙන්න මේකයි කතාව. අනුරාධපුරයේ දේවානම්පියතිස්ස රජුගේ සහෝදරයෙකු වූ මහානාග කුමරු මාගමට පැමිණීමෙන් පසු රුහුණ තුල ප්‍රධාන බල කලාප දෙකක් නිර්මාණය වුණා. එකක් මාගම කේන්ද්‍ර කරගත් මහානාග පරපුර. ඔවුන්ගේ සලකුණ උනේ අනුරාධපුර පරපුරේ ස්වස්තික සලකුණයි. අනෙක රුහුණ පාලනය කළ කතරගම දේශීය ශස්ත්‍රීය පරපුර. ඔවුන්ගේ සලකුණ උනේ මත්ස්‍ය සලකුණයි. මහානාග රජුගේ මුණුබුරා වූ ගෝඨාභය රජු නැත්තම් අය අභය රුහුණේ තනි බලය පිහිටුවීම සඳහා කතරගම දසබාතික රජවරුන් සමග මහා යුද්ධයක් කොට ඔවුන්ව ඝාතනය කළායයි කියා වංශකතාවල සඳහන් වෙනවා. හැබැයි මෙතන ලොකු ප්‍රශ්නයක් තියෙනවා. මේ දේශීය ශස්ත්‍රයන් මුළු රුහුණ පුරාම පැතිරුණු අතිශය බලවත් දැවැන්ත පරම්පරාවක් බව ඔවුන්ගේ සෙල්ලිපි වලින් පැහැදිලි වෙනවා. ඉතින් රජවරුන් කීප දෙනෙක් ඝාතනය කළ පලියට මෙතරම් බලසම්පන්න දේශීය පරම්පරාවක් මුලිමනින්ම මෙල්ල කරන්න හෝ ඔවුන්ගේ ප්‍රදේශ සම්පූර්ණයෙන්ම අල්ලගන්න මාගම පරපුරට හැකියාවක් තියෙන්න විදිහක් නැහැ. ඉතින් ඇත්තටම මොකද වෙන්නේ නැත්තේ? සියලු එදිරිවාදිකම් අතහැරලා රුහුණේ ස්ථාවරත්වය ඇති කරගන්න දෙපාර්ශවයම අවසානයේ මහා රාජතාන්ත්‍රික එකගතාවයකට පැමිණුණායයි සිතීම වඩා සාධාරණයි. දකුණේ දිගු කාලීන සාමයක් ඇති කර ගැනීමට අය ගෝඨාභයගේ පුත්‍රයා වන අය කාවන්තිස්සව, අය මහාසිවගේ දියණිය වන දකුණේ දේශීය රාජ්‍යයට ඍජුවම උරුමය ඇති අබිසවෙරට විවාහ කර දුන්නා. මෙන්න මේ ඓතිහාසික අබිසවෙර අය කාවන්තිස්ස විවාහ සන්දානය තමයි රුහුණේ ලේ වැගිරීමට සම්පූර්ණයෙන්ම තිත තැබුවේ. මේ විවාහය සාමාන්‍ය එකක් නෙමෙයි. මහා දේශපාලන හා යුද සන්දානයක්. එපමණක් නොවේ. මේ ස්වස්තික සහ මත්ස්‍ය සන්දානය තමයි එක්සත් රෝහණයේ උපත. පුදුමයි නේද? අපේ ඉතිහාස පොත්වල අහලවත් නැති නමක් තියෙන මේ දේශීය රැජිනට තිබුණු සැබෑ බලය. නමුත් ඇත්තම කතාව මේකයි. ඔබ ඇයව ඉතාමත් හොඳින් දන්නවා. හැබැයි වෙනත් නමකින්. ඒ තමයි අපේ ඉතිහාසයේ වීර මාතාව විහාර මහාදේවිය. ඔබ විහාර මහාදේවිය ගැන අහලා තිබුණු සාහිත්‍යමය කතාවට වඩා මේ සැබෑ පුරාවිද්‍යාත්මක කතාව හාත්පසින්ම වෙනස් නේද? මේ තමයි රෝහණේ මහා ගල් පර්වත අදටත් ජීවමානව සාක්ෂි දරන විහාර මහා දේවියගේ ඔබ නොදන්නා කතාව. කොහොමද අපි මෙච්චර විශ්වාසයෙන් කියන්නේ මේ සවෙර රැජින සහ විහාර මහා දේවිය කියන්නේ එක්කෙනෙක්මයි කියලා? ඒකට සාක්ෂි දරන්නේ රෝහණේ ගල් පර්වත විතරක් නෙමෙයි. ඇගේ කුසින් උපන් දරු දෙදෙනා වන මහරජ දුටුගැමුණු සහ සද්ධාතිස්ස රජුත් ඍජුවම සාක්ෂි දරනවා. අපි මුලින්ම බෝවත්තේගල සහ කොට්ටා දැමූ හෙළ සෙල්ලිපි දෙස බලමු. සුවිශේෂී ආර්ථික ස්වාධිපත්‍යයකින් සහ ප්‍රබල ස්වාධීන ලේ උරුමයකින් හෙබි සවෙර රැජිනගේ රාජකීය පරම්පරාවේ ඉතිහාසය මේ සෙල්ලිපිවල කොටා තිබෙනවා.
ඇගේ පරම්පරාව ආරම්භ කළ පුරෝගාමියාගේ නම ගාමිණී. ඉන්පසු ඇගේ සීයා ගැන සහ ඇගේ පියා ගැන සඳහන් වෙනවා. මෙම සෙල්ලිපිවල ඇති වටිනාම තොරතුර වන්නේ අභිසවෙර අය අභයගේ පුත් අය තිස්ස නැමැති අයගේ බිරිඳ ලෙස සඳහන් වීමයි. ඉතිහාසඥයන් ඉතා පැහැදිලිව හඳුනාගෙන තිබෙනවා මෙම අය තිස්ස යනු මාගම පාලකයා වී සිටි ගෝඨාභය රජුගේ පුත්‍රයා වන කාවන්තිස්ස රජු බව. වඩාත්ම සුවිශේෂී දේ තමයි අභිසවෙර පිහිට වූ මේ මහා ලෙන් පූජාවල සෙල්ලිපිවල ඔවුන්ගේ රාජකීය සන්නාමය වූ මත්ස්‍ය සලකුණ ඉතා පැහැදිලිව කොටා තිබුණත් එතන කාවන්තිස්ස රජුගේ ස්වස්තික සලකුණ නැහැ. එයින් පැහැදිලි වන්නේ ඇගේ මේ මහා ආගමික කටයුතු වලට රජුගේ කිසිම මූල්‍යමය හෝ දේශපාලනික සම්බන්ධයක් නොතිබූ බවයි. මෙයින් තව දෙයක් පැහැදිලි වෙනවා. අභිසවෙර කියන්නේ දේශපාලන කුණාටුවකට හසු වී විවාහ වී අසරණ වූ කාන්තාවක් නොව රුහුණේ රැජින ලෙස රාජතාන්ත්‍රික විවාහයක් සිදු කරගෙන තම යුතුයකම් වගකීම් දිගටම කරගෙන ගිය අභිමානවත් කාන්තාවක් කියලා. එතකොට ඇගේ පුතුන් දෙදෙනාගෙන් ලැබෙන සාක්ෂිය මොකක්ද? අන්න ඒක තමයි වැදගත්ම කොටස. මහරජා දුටුගැමුණු පසු කාලීනව සද්ධාතිස්ස රජු සෙල්ලිපි පිහිටවන විට ඔවුන් තමන්ගේ මවගේ සහ පියාගේ සලකුණු දෙකම ඒ කියන්නේ මත්ස්‍ය සලකුණ සහ ස්වස්තික සලකුණු දෙකම එකට එක අසල කොටා තිබෙනවා. දුටුගැමුණු වැනි මහා තේජාන්විත මහරාජ්‍යයක් පවා තමාගේ පියාගේ ලකුණ පමණක් භාවිතා නොකර තම මවගේ උරුමේ ලෝකයට හඬනගා කිව්වේ ඇයි? මොකද ඔවුන් සාඩම්බරයෙන් පෙන්වා දුන්නේ ඔවුන් පැවතෙන්නේ අනුරාධපුර මහානාග පරපුරෙන් විතරක් නොව රෝහණයේ ස්වදේශීය දසබතික රජවරුන්ගෙන්ද වන බවයි. ස්වස්තිකයෙන් අනුරාධපුර කිරුළට ඇති අයිතියත් මත්ස්‍යයාගෙන් සමස්ත ලංකා භූමියට ඇති සැබෑ ස්වදේශික අයිතියත් ඔවුන් තහවුරු කළා. අභිසවෙර නැතහොත් සවෙර රැජින සතු මහා දේශපාලන බලය එයයි. මොකක්ද මේ අභි කියන්නේ? අභි කියන්නේ ඉතා බලවත් රාජකීය කාන්තාවන්ට දෙන පදවි නාමයක්. රජකුමරියක් වූ පලියටම අභි කෙනෙක් වෙන්නේ නැහැ. අභි පදවිය ලැබෙන්න විශාල ස්වාධීන ධනයක්, දේශපාලන බලයක් සමග සමාජයේ ඉහළම පිළිගැනීමක් තියෙන්න ඕනේ. එතකොට අය කියන්නේ කාටද? අය කියන්නේත් පදවියක්. ඒ කාලේ ඕනෑම රාජකුමරයෙකුට අය කියලා කිව්වේ නැහැ. සිහසුනට ඍජු උරුමයක් තිබූ හෝ දේශපාලනික සහ හමුදාමය බලයක් ඇති නිල වශයෙන් යම් ප්‍රදේශයක පාලනය භාරව සිටි ප්‍රාදේශීය පාලක කුමාරවරුන්ට අය කියලා කිව්වා. අපි විහාර මහා දේවිය මතක් කරන හැම විටම ඇය රෝහණයේ දසබෑ රජවරුන්ගේ අභිමානවත් අභිසවෙර බව මින්පසු සිහියට නගා ගමු. ඇයව හඳුන්වා දුන්නේ එලෙසයි. ඒ ගෞරවය අපි ඇයට ලබා දෙමු. එතකොට විහාර මහා දේවියගේ මුහුදු ගමන ඇත්තක්ද? අපි ඇගේ සුප්‍රසිද්ධ මුහුදු ගමන ඇත්තටම සිදු වුණාද නැද්ද කියලයි. ඒක සුනාමියක්ද නැත්නම් මුහුදු කුණාටුවක්ද කියලයි. ඇගේ නමේ තේරුම සහ ඇය විහාර මහා දේවී වූ ඒ අපූර්ව භාෂාමය පරිණාමය ගැන ඉදිරි වීඩියෝ එකකින් කතා කරමු. මෙම වීඩියෝ ගැන ඔබේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. මීළඟ කොටස මග නොහැර බලන්න channel එක subscribe කරලා තබා ගන්න. ඔබට ජයම වේවා.